එකපාරක් ඔබේ ප්‍රොඩක්ට් එක මිලදී ගත්ත කස්ටමර් කෙනෙක්ව දීර්ඝ කාලයක් ඔබේ ව්‍යාපාරෙත් එක්ක තියාගන්නේ කොහොමද? කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක වැඩි කරන්නේ කොහොමද? අද අපි යුනිකෝන් ෆැක්ටරිස් එක කතා කරන්නේ මෙන්න මේ ගැනයි. සාමාන්‍ය ව්‍යාපාරයක් පටන් ගද්දී ඔයගොල්ලෝ පළවෙනිම කරන දේ තමයි කස්ටමර්ස්ලව acquire කරගන්න එක. මේක තමයි පළවෙනි ෆේස් එක. අප මේකට කියනවා කස්ටමර් ඇක්විසිෂන් කියලා. කස්ටමර් ඇක්විසිෂන් කියන එකට ඔයගොල්ලෝ හැමදාම අහලා තියෙන වචනයක් තියෙනවා. ඒක තමයි සේල්ස්. සේල්ස් වලින් ඇත්තටම වෙන්නේ ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක අරගෙන ඒක ගැළපෙන පුද්ගලයෙක්ට ගෙනියන එක. මෙතනදී වෙන්නේ ඒ ගෙනියන පුද්ගලයා ඔයගොල්ලෝගේ අයිඩියල් කස්ටමර්ට ප්‍රතිලාභ පෙන්වනවා ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකෙන් ලැබෙන. ඊට පස්සේ ඒගොල්ලෝ කන්වර්ට් කරගන්නවා පොටෙන්ෂල් කස්ටමර් කෙනෙක් ඉඳලා කස්ටමර් කෙනෙක්ට. අපි මෙන්න මේකට තමයි කස්ටමර් ඇක්විසිෂන් කියලා කියන්නේ. අපි මේක ගැන විශේෂයෙන් කලින් කතා කරලා තියෙන නිකෝන් ෆැක්ටරි එකේදී අපි සේල්ස් ෆනල්ස් ගැන කතා කරද්දී අපි කතා කරා කොහොමද මේ ඇක්විසිෂන් ජර්නි එක ලස්සනට මැප් කරලා ස්ටේජ් බයි ස්ටේජ් කස්ටමර් පොටෙන්ෂල් කස්ටමර් කෙනෙක් ඉඳලා ඇක්චුවල් කස්ටමර් කෙනෙක් බවට පත් කරන්න කියලා. ඉතින් බලලා නැත්තම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් කස්ටමර් ඇක්විසිෂන් ප්‍රොසෙස් එක ගැන මම වැඩි කතා කරන්නේ නැහැ. අපි කතා කරමු acquire කරන් පස්සේ කස්ටමර් acquire කරන් පස්සේ ඔයගොල්ලෝ කොහොමද කස්ටමර් හැන්ඩල් කරන්න ඕන කියලා. ගොඩක් දුරට මෙතනින් ගොඩක් ව්‍යවසායකයෝ නවත්තනවා. ඒ කියන්නේ කස්ටමර් acquire කරගත්ත කියන්නේ කස්ටමර් ප්‍රොඩක්ට් එක පර්චේස් කරානේ. හරි. එතනින් පස්සේ ආව අතහැරලා දාලා කන්ටිනියස්ලි තවත් කස්ටමර්ස්ලව ප්‍රොඩක්ට් එකට ගේනවා. මෙන්න මේක මමත් කරපු වැරද්දක්. බිස්නස් එකක එක ස්ටේජස් තියෙනවා. ප්‍රොඩක්ට් එකක් ගත්තොත් අපි ඒක ගැන කලින් වීඩියෝ එකක් කතා කරා. විශේෂයෙන් ඉන්ට්‍රොඩක්ෂන් ෆේස් එකේ ඉඳන් growth ෆේස් එකට ගියාම ඔයාගේ ව්‍යාපාරය එක පාටම ශීඝ්‍රගාමී ලෙස grow වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ වෙන fast growth එකක් ඔයාලට ලැබෙනවා. මෙතනදී ඔයාගේ customer acquisition එක ලේසි වෙනවා. ඔයා customer කෙනෙක් acquire කරන්න ඔයාට යන cost එක අඩු වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? ඔයගොල්ලන්ට ටිකක් ලේසියෙන් වැඩිපුර කස්ටමර්ස්ලා එන්න ගන්නවා. දැන් මෙතනදී ඔයගොල්ලන් අතර මතක තියාගන්න ඔයගොල්ලන් සේල්ස් විතරක් නෙමෙයි කරන්නේ. ව්‍යවසායකයෙක් හැටියට ව්‍යාපාරයක් ගොඩනගාදී එක් දේවල් ඔයගොල්ලන්ට කරන්න වෙනවා. රයිට්? ඒක ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරන්න ඕන. ඔයගොල්ලන්ගේ ෆයිනෑන්සස් බලා ගන්න ඕන. රයිට්? ඔයගොල්ලන්ගේ මිනිස්සු කියන්නේ වැඩ කරන කට්ටියගේ හියුමන් රිසෝස් එලිමන්ට් එක බලන්න ඕන. ඔය සෝෂල් මීඩියා හැන්ඩල් කරන්න ඕන. රයිට්? ඒ සප්ලයිස් ඩිලිවරීස් ගොඩක් දේවල් තියෙනවා. හැබැයි මේ ඔක්කොම වඩා වැදගත් වෙන්නේ අර සේල්ස් කියන process එකම. එතන ඉන්නේ කස්ටමර්ස්ලා ඔයගොල්ලන්ට එන්නේ එතනින් එහාට නැත්තම් අර ව්‍යාපාරයක් නැහැනේ. ඉතින් ගොඩක් වෙලාවට ව්‍යවසායකයෝ කරන දෙයක් තමයි අර සේල්ස් ස්ට්‍රැටජි එකක් නිර්මාණය කරනවා. මොකද කරන්නම වෙනවා. ඊට පස්සේ කස්ටමර්ස්ලා එන්න ගත්තාන් පස්සේ කස්ටමර්ස්ලා අතාරිනවා. ආවන් පස්සේ කස්ටමර් ආවන් පස්සේ. දැන් මේක ලොකු ප්‍රශ්නයක්. මොකද කස්ටමර්ගේ තව ගොඩක් වැදගත් වෙන ස්ටේජස් දෙකක් තියෙනවා. දෙවෙනි ස්ටේජ් එක මොකද්ද? අපි මේකට කියනවා කස්ටමර් රිටෙන්ෂන් කියලා. දැන් මෙන්න මෙතනදී තමයි මම ස්ට්‍රගල් වුණේ. කස්ටමර් රිටෙන්ෂන් කියන්නේ ඔයගොල්ලෝගේ acquire කරගත්ත කස්ටමර්ස්ලව දැන් ඔයගොල්ලෝ හැලෙන්නේ නැතුව තියාගන්න එක. ඒක සරලම වශයෙන් කිව්වොත් උදාහරණයක් හැටියට ගත්තොත් ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක වෙන්න පුළුවන් මාස 6ක කෝස් එකක්. අපි කියමු ඉංග්ලිෂ් කියලා දෙන කෝස් එකක්. කස්ටමර් acquire කරගන්නවා කියන්නේ 6 month කෝස් එක එයා පර්චේස් කරන එක. සමහරලාට ඒ පර්චේසින් එක වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට මේ වගේ කෝස් එකක් වගේ ප්‍රොඩක්ට් එකක රිටෙන්ෂන් ටිකක් අමාරුයි. මොකද කස්ටමර් ගෙවන්නේ monthly installments වලින්. monthly fee එක. දැන් ඕගොල්ලෝගේ challenge එක තමයි අපි කියමු ඕගොල්ලෝගේ කෝස් fee එක 30000ක්. මාස 6ක කෝස් එකක්. ඒ කියන්නේ මාසෙකට 5000ක්. දැන් මුලදී කස්ටමර් ගෙවන්නේ 30000ම ගෙවන්න නැහැ කියමුකෝ. ආ මාසෙ පතානේ ගොඩක් වෙලාවට පේමන්ට් යන්නේ 5000යි. 5000ක් ගෙවලා ඒ කස්ටමර්ගෙන් ඔයාට මාස 6ක් තියාගත්තොත් ඒ කස්ටමර්ව ඔයාට ඒ කස්ටමර්ගෙන් රුපියල් 30000ක ඉන්කම් එකක් එනවා. හැබැයි ඒ කස්ටමර් මාසෙකින් නැත්තම් කියමු මාස 3කින් ඔයාගෙන් අයින් වෙලා ගියොත් කෝස් එකෙන් අයින් වෙලා ගියොත් ඔයාට හම්බෙන්නේ රුපියල් 15000යි. ඒ ඔයා acquire කරගත්ත කස්ටමර්ගෙන් මැක්සිමම් වැලියු එක ඔයා අරගත්තේ නැහැ. දැන් මෙන්න මේ වගේ දාස් ගාණක් නැත්තම් 100 ගාණක් කරන්න ගත්තාම හිතලා බලන්න ඕගොල්ලන්ට තියෙන අලාභය. මෙන්න මේක තමයි කස්ටමර් රිටෙන්ෂන් එක හරියට කරේ නැත්තම් බිස්නස් එකට වෙන දේ. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ කස්ටමර්ගෙන් මැක්සිමම් වැලියු එක ඔයගොල්ලෝ ලබා ගන්න. ඒ වගේම තව පැත්තක් තියෙනවා. ඒක තමයි කස්ටමර් කෙනෙක් acquire කරද්දී ඔයගොල්ලන්ට එක්තරා cost එකක් තියෙනවා. දැන් මේක ගොඩක්ම වැදගත් වෙනවා B2B බිස්නස් එකට
ඒ වගේම B2C බිස්නස් කැටගරි එකට B2B බිස්නස් වලදී ඇත්තටම ඔයගොල්ලෝ කාන්නේ තව බිස්නස් එකක් acquire කරගන්න එක. දැන් මෙතනදී දැන් එක එක විදිහේ ඉන්ඩස්ට්‍රීස් වලදී කරන දේවල් වෙනස්. දැන් අපි ගත්තොත් ගොඩක් established නැත්නම් පරණ ට්‍රැඩිෂනල් ඉන්ඩස්ට්‍රීස් ගත්තොත් අපි කියමු ලොජිස්ටික්ස් වගේ තව බිස්නස් එකක් එක පාර්ට්නර්ෂිප් එකක් කරගන්න නම් සෑහෙන කොස්ට් එකක් දාන්න ඕන. වෙන මේ කම්පනීස් වල එන්ටර්ටේන්මන්ට් බජට් එකක් තියෙනවා. මේක ඇත්තටම බ්‍රයිබ් එකක් නෙමෙයි. මේ එන්ටර්ටේන්මන්ට් ඒක වෙනම ඇත්තටම වෙනම ඉන්ඩස්ට්‍රි එකක්. රයිට්? ඒ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන දෙයක් තමයි මේ එන්ටර්ටේන්මන්ට් බජට් එක ඒ කස්ටමර්ස් එක්ක රිලේෂන්ෂිප් එකක් හදාගෙන හැම්පර් එකක් යවලා රයිට්? මොහරි සුවනි එකක් යවලා රිලේෂන්ෂිප් එකක් හදාගෙන සේල් එක කරගන්නවා. දැන් ඔයගොල්ලෝ දන්න ඒක කරද්දි කොස්ට් එකක් යනවා කියලා. අපි ගමු සාමාන්‍යයෙන් B2C බිස්නස් එකක්. ඔයගොල්ලන්ගේ කෝස් එකම ගමු අපි ඉස්සෙල්ලා ගත්ත එක්සැම්පල් එක. ඉංග්‍රීසි කෝස් එක ඔයගොල්ලන් ළමයි 100ක් ගන්න ඔයා Facebook එකට වියදම් කරනවා අපි කියමු ලක්ෂයක් වියදම් කරා කියන්නේ අපි කියමු ඊට වඩා වියදම් කරන ළමයි 100ක් නේ ලක්ෂ 5ක් වියදම් කරනවා කියලා. ඔයගේ ඩිජිටල් මාකටිං එක්ස්පෙන්ස් එක. දැන් ලක්ෂ 5ක් වියදම් කරලා ළමයි 100ක් ඔයා ගත්තා නම් මේ ඉංග්‍රීසි කෝස් එකට ඔයා කීයක් වියදම් කරාද එක ළමයෙක් acquire කරන්න? රුපියල් 5000ක්. අපි මේකට කියනවා customer acquisition cost එක කියලා. දැන් 5000ක් ඔයා කොස්ට් එකක් හැටියට ඔයාලට ගියා එක ළමයෙක් ගන්න. හැබැයි ඔයා මාස 6ම ළමයව තියාගත්තොත් ඔයාලට රුපියල් 30000ක් හම්බ වෙනවා. එතකොට ඔයාලට 25000ක ප්‍රොෆිට් එකක් ඩිරෙක්ට් ප්‍රොෆිට් එකක් තියෙනවා එතනින්. හැබැයි මේ ළමයා එක මාසෙන් ගියොත් ඔයාලට ඇත්තටම කිසිම ප්‍රොෆිට් එකක් නැහැ. ලොස් එකකුත් නැහැ. උනට කිසිම ප්‍රොෆිට් එකක් නැහැ. ලොස් එකක් ඇත්තටම තියෙනවා. මොකද මේක විතරක් නෙමෙයිනේ ඔයාගේ තව අනිත් කොස්ට් තියෙනවානේ මෙතනදී මේ ඇක්ටිවිටි එක කරද්දී. ඒ නිසා අන්න ඒක තමයි මේ කස්ටමර් රිටෙන්ෂන් හරියට කරේ නැත්තම් වෙන අනිත් දේ. රයිට්? ඕගොල්ලන්ගේ ඇත්තටම P&L එකට මේක ප්‍රශ්නයක්. කස්ටමර් ඇක්විසිෂන් කොස්ට් එක ඕගොල්ලන්ට කවර් කරගන්න බැරි නම්. ඒ නිසා දෙවෙනි ස්ටේජ් එක මේ කස්ටමර් රිටෙන්ෂන් කියන එක ගොඩක් වැදගත් වෙන දෙයක්. කස්ටමර් කෙනෙක් දඟලලා අමාරුවෙන් මාකටිං කරලා සේල්ස් කරලා ගත්තයින් පස්සේ අමතක කරන්න එපා ඒ කස්ටමර්ව. හොඳට ඒ කස්ටමර් බලා ගන්න ඕන. අපි මේක මෙෂර් කරන විදිහ තමයි කස්ටමර් සැටිස්ෆැක්ෂන් කියන දේ. ඒ කියන්නේ ඒ කස්ටමර් කොච්චර සැටිස්ෆයිඩ්ද මේ අපි එයාට දෙන ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එකට. මේක යම්තා කාලයක් කස්ටමර් සැටිස්ෆයි වෙලා හිටියාම ඒ කස්ටමර් එනවා ලෝයල් කියලා ස්ටේජ් එකකට. මේකට කියනවා කස්ටමර් ලෝයල්ටි කියලා. රයිට්? ඒ කියන්නේ කස්ටමර් ගොඩක් කාලයක් ඔයාගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එකත් එක්ක එකතු වෙලා ඉඳලා එයා ගොඩක් තෘප්තිමත් වෙනවා. ඒ කියන්නේ එයා ගොඩක් සතුටුයි. රයිට්? එයා ගොඩක් සැටිස්ෆයිඩ්. දැන් මේ කස්ටමර් ලෝයල් කරගන්න එක තමයි ඕගොල්ලන්ගේ අල්ටිමේට් ඔබ්ජෙක්ටිව් එක. කියන්නේ highly satisfied කරගන්න එක. දැන් මෙතනදී පළවෙනි දේ තමයි ඕගොල්ලෝ සෙල් කරද්දී සෙට් කරන එක්ස්පෙක්ටේෂන්ස් ඕගොල්ලෝ මීට් කරන්න ඕන. දැන් අපි සෙල් කරද්දී ඔයගොල්ලෝ එක එක දේවල් කියනවානේ මෙසේජින් එකක් තියෙනවානේ මාකටිං වල ඒක වැරද්දක් නැහැ. ඒක තමයි සාමාන්‍යදී. ඔයගොල්ලෝ කියනවා ළමයා මේ ප්‍රෝග්‍රෑම් එකට ආවොත් එයාට මේ ස්කිල් එක එයාට හොඳට කතා කරන්න පුළුවන් වෙනවා. එයාට ඉංග්‍රීසි කිසිම ප්‍රශ්න නැතුව එයාට ලියන්න පුළුවන් වෙනවා. ඊට ඒ වගේම ඕන එක කන්වර්සේෂන් එකක් කරගන්න පුළුවන් කරගෙන යන්න පුළුවන්. දැන් මේක කියලා මාසයක් විතර කෝස් එකේ ගිහිල්ලා ළමයාගේ කිසිම දෙයක් පේන්නේ නැත්නම් දෙමව්පියාට no progress එකක් දැක්කොත් ඒ කස්ටමර් සැටිස්ෆයි වෙන්නේ නැහැ. මොකද ඔයා කියපු දේ ඔයා මැච් අප් කරලා නැහැ ඔයාගේ ප්‍රොඩක්ට් එකෙන්. මොකද ඔයා මාකටිං කරලා ඔයා සෙල් කරද්දී රයිට් ඔයා පොරොන්දු වෙන දේ ඔයා ප්‍රොඩක්ට් එක ගත්තාන් පස්සේ ඩිලිවර් කරලා නැහැ. ඒ නිසායි පළවෙනි දේ තමයි එන්න ඒ මැච් අප් කිරීම. ඔයාගේ කස්ටමර් එක්ස්පෙක්ටේෂන් එක ඔයා මීට් කරන්න ඕන ඔයාගේ ප්‍රොඩක්ට් එකකින්. ඒ නිසා ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක්. දෙවෙනි එක තමයි කස්ටමර් රිටේන් කරද්දී මතක තියාගන්න ඕන දේ තමයි කොන්ස්ටන්ට්ලි ඒගොල්ලොන්ට කමියුනිකේට් කිරීම. කස්ටමර් ප්‍රොඩක්ට් එක ගත්තාන් පස්සේ අතෑරලා දාන්න එපා. අපි මේ ආය අර උදාහරණෙම ගමු. ඒ කෝස් එකේදී මාස ජොයින් වුණාන් පස්සේ මාස 6ක් යනකම් මේ පේරන්ට් කතා නොකර ඉන්න එපා. ගොඩක් වෙලාවට කතා කරනවා මොකද ෆීස් එකතු කරන්න. ඉතින් එහාට කතා කරන්නේ නැති වෙන්න එපා. කස්ටමර් අප්ඩේට් කරලා තියාගන්න. එයාගේ ළමයාට මෙහෙම මේ වැලියු එකක් ලැබිලා තියෙනවා. මේ විදිහේ ඉන්ක්‍රිමෙන්ටල් ප්‍රෝග්‍රස් එකක් එයාට පේන්න තියෙනවා. රයිට්? ඒ නිසා එන්නේ ඒ විදිහේ කමියුනිකේෂන් එක ඕපන් තියාගන්න try කරන්න. තුන්වෙනි එක වැදගත් වෙන එක ඔයගොල්ලෝ ප්‍රොඩක්ට් එක හොඳ වෙන්න ඕන. රයිට්? ඒක අර පළවෙනි පොයින්ට් එකටම ඇඩ් කරන්න පුළුවන් living up to the expectations. හැබැයි ඒක it can be a low expectation also. කියනවා පොඩි එක්ස්පෙක්ටේෂන් එකක් දීලා ඒකට live up කරන්නත් පුළුවන්. මගේ තුන්වෙනි පොයින්ට් එක තමයි ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ඇත්තටම කිව්වටත් වඩා හොඳ විදිහට ඔයගොල්ලන් ඩිලිවර් කරන එක. ඒක ඇත්තටම සර්විස් ලෙවල් එක කස්ටමර්ට ලැබෙන එක්ස්පීරියන්ස් එක
ගොඩක් වැඩි වෙන්න අවශ්‍යයි. ඕවරෝල් ගත්තොත් කස්ටමර් රිටෙන්ෂන් එකේ තියෙන වැඩේ තමයි ඕගොල්ලෝ කොහොමද කස්ටමර්ට සලකන්නේ කියලා. එයාට කතා කරන්නේ කොහොමද? ඕගොල්ලෝගේ කස්ටමර් හැටියට ඒගොල්ලෝ කොහොමද what's their feeling? අන්න ඒක සෑහෙන වැදගත් දෙයක්. දැන් මේක B2C බිස්නස් වල සහ B2B බිස්නස් අතර සෑහෙන වෙනස්. දැන් B2B බිස්නස් වල ගත්තොත් වොලියුම් එකක් නැහැ. හැබැයි ඉන්න කස්ටමර්ස් ලගෙන් හම්බෙන සේල්ස් ක්වොන්ටිටි එක හයි. උදාහරණයක් දෙන්න. මගේ පළවෙනි ව්‍යාපාරේ මම ඒ verticals දෙකේම වැඩ කරා. B2B එක ගත්තොත් මට ක්ලයන්ට්ලා හිටියේ අපි කියමු 10ක් විතර. B2C එකේ ක්ලයන්ට්ස්ලා හිටියා 5000ක් විතර. ඉතින් අර 10 හෝ 5000 දැන් මට 5000ක් එක්කම කතා කරන්න පුළුවන්ද? 5000 මන් දමින් දැනගන්න පුළුවන්ද? 5000 එක්කම මට ඇත්තටම WhatsApp message එකක් නැත්නම් call එකක් දීලා interaction මට ඒක කරන්න බෑ. හැබැයි අර 10 දින පුළුවන්. 10 දිනකට call ගන්න පුළුවන්. ඉතින් 10 දිනාගෙම නම් දන්නවා. ඒ කියන්නේ ව්‍යාපාර 10ක, ඒ කියන්නේ companies 10ක අපි කියමු CEOsලා. ඊටත් වඩා මම ඒගොල්ලොන් වැඩ කරන විදිහ ඒගොල්ලෝ ඔක්කොම මගේ Facebook එකේ ඉන්නවා. රිලේෂන්ෂිප් එකක් හදා ගන්නවා. ඉන්න ඒ විදිහට ඒගොල්ලොන් එක්ක රිලේෂන්ෂිප් එක බිල්ඩ් වෙනවත් එක්කම ඒගොල්ලොන් සැටිස්ෆයිඩ්ද කියලා බලන්න පුළුවන්. B2C එකේ ඒගොල්ලෝ වෙන වෙන ටෙක්නික්ස් පාවිච්චි කරන්න ඕන ඒ කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක මෙෂර් කරලා බලන්න. උදාහරණයක් විදිහට මම කරපු දෙයක් තමයි මොකද මගේ ව්‍යාපාරයේ තිබ්බේ කෝසස් අපි කරා දහස් ගණන් පුද්ගලයන්ට නේ ළමයින්ට. අපේ තිබ්බ ෆීඩ්බැක් ෆෝම් එකක්. සරල දෙයක් හරි. දැන් මේකදී මම ඇත්තටම කරේ හැම ක්ලාස් එකක් ඉවරෙද්දිම ළමයින්ට දුන්න මේ පොඩි චිට් එකක්. මේ චිට් එකේ තියෙන මූණවල් තුනක්. රතු, කහ සහ කොළ. මේ ළමයට තියෙන්නේ ක්ලාස් එක ඉවරලා යද්දී එයාගේ ඒ ළමයා කොච්චර හැපිද කියලා ගැන අපි කියමු මේ ලෙසන් එක ගැන ඒ ළමයා කොච්චර සැටිස්ෆයිඩ්ද කියලා රෙප්‍රසන්ට් කරන ඒ මූණ එයා තරහෙන් ඉන්න කැමති නැද්ද නැත්නම් අවුලක් නැහැ ඉතින් මහවුල් දෙයක් නැහැ කහද නැත්නම් හොඳයි ක්ලාස් එක හොඳයි කියන ප්‍රසන්ට් කරන දේට හැටියට ඒ අවශ්‍ය කරන චිට් එක ඉරලා බොක්ස් එකකට දාලා යනවා. ඉතින් ඒතර මට බලන්න පුළුවන් මෙන්න මේ ලෙසන් එක කොච්චර සාර්ථකද මේ ටීචර් හොඳට උගන්වලා තියෙනවද ළමයි මෙතන හැපිද එක විදිහක්. ඉතින් මට මේ වොලියුම් එක කරන්න පුළුවන් දෙයක්. ඒ වගේම ෆීඩ්බැක් ෆෝම් එකක් වගේ දෙයක් යවන්න පුළුවන්. හැම ලෙසන් එක ඉවරනන් පස්සේම ඊමේල් එකක් යවනවා පේරන්ට්ස්ට. යවලා කියනවා මෙන්න මේක අද කරේ. මෙන්න මේ දේවල් තමයි ළමයි ඉගෙන ගත්තේ. ඔයා සතුටුයිද මේකට? අන්න දැක්කද වොලියුම් එක වැඩි වෙනවත් එක්කම ඔයගොල්ලෝ පොඩ්ඩක් ඩිජිටල් පාවිච්චි කරලා නැත්නම් මොකක් හරි මේ වගේ ක්‍රම පාවිච්චි කරලා විදි හොයාගන්න ඕන කස්ටමර්ස්ලාත් එක්ක එන්ගේජ් කරන්න. සම්පූර්ණයෙන්ම අතාරින්න එපා. කස්ටමර්ස්ලා හම්බුනන් පස්සේ එක්වයර් කරන් පස්සේ දිගටම එන්ගේජ් කරලා සැටිස්ෆයි කරලා තියන්න. තව ප්‍රතිලාභයක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා කස්ටමර්ස් සැටිස්ෆයි වුණාම. ඒක මාකටිං වල අපි කියනවා word of mouth කියලා. word of mouth marketing කියන්නේ එක් පුද්ගලයෙක් සතුටු නිසා ඒ ප්‍රොඩක්ට් එක තව එක්කෙනෙකුට රෙකමන්ඩ් කිරීම. word of mouth වෙන්නේ ඒක ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි නම් නැත්නම් ප්‍රොඩක්ට් එක ගොඩක් චාටර් නම්. ඔයගොල්ලෝ හිතලා බලන්නකෝ. ඔයගොල්ලෝ ගිහලා රිවිව් එකක් දාන්නේ ඔයගොල්ලෝ ගොඩක් සතුටුයි නම් නැත්නම් ගොඩක් අන්හැපි නම්. right? ඒ නිසා word of mouth කියන එක ටිකක් පරිස්සමෙන් හැන්ඩල් කරන්න ඕනේ දෙයක්. මොකද ඔයගොල්ලෝ charter service එකක් දුන්නොත් ඒකත් අනිත් අයට කියනවා. හැබැයි ඔයගොල්ලෝ හොඳ service එකක් දුන්නොත් if the customers are happy they will speak about you to others. ඔයගොල්ලන්ට ඒ හරහා marketing කරගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ product එකට තව customers ලව එකතු කරගන්න පුළුවන්. තුන්වෙනි stage එක ගැන දැන් අපි කතා කරමු. මේක තමයි customer upselling කියන එක. දැන් ඔයගොල්ලෝගේ customer satisfied. They are happy. Right? They are loyal to you. දැන් මොකද්ද ඔයාලට කරන්න පුළුවන්? දැන් තව කස්ටමර් කෙනෙක්ව ඒ මාර්ගයෙන් ගෙනියන එකද ඔයගොල්ලෝ කන්නේ නැහැ. තව දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කරන්න. මේකට අපි කියනවා customer upselling කියලා. upselling කියලා කියන්නේ ඉන්න කස්ටමර් කෙනෙක්ට තවත් දෙයක් ඔයගොල්ලෝ විකුණනවා. කස්ටමර් කෙනෙක් අලුතෙන් acquire කරන්න cost එකක් යනවා. ඉතින් එහෙම නැතුව ඉන්න කස්ටමර්ටම තව දෙයක් ඔයගොල්ලන්ට විකුණන එක ලේසි. ඒ කස්ටමර් හැපි නම් ඒ කස්ටමර් ඕගොල්ලෝ ගැන දන්නවා, ඕගොල්ලෝගෙන් ලැබෙන ප්‍රතිලාභ දන්නවා. අලුතෙන් ඒව එයාට කියන්න අවශ්‍ය නැහැ. එයාට අලුත් ප්‍රොඩක්ට් එක පෙන්නලා ඒකෙන් ලැබෙන ප්‍රතිලාභය එයාට පෙන්නුවොත් ඔයාලට පුළුවන් ඒ කස්ටමර් තව දෙයක් ඕගොල්ලෝගෙන් පර්චේස් කිරීම අනිවාර්යෙන් කරන්න. දැන් මේ අප්සෙලින් කියන එක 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 ප්‍රොඩක්ට්ස් හැටියට වෙනස් වෙනවා. දැන් අපි ගත්තොත් ටූත් පේස්ට් වගේ දෙයක්. අප්සෙලින් කියන එක ඇත්තටම නිතරම වෙන දෙයක්. දැන් අප්සෙලින් කියන්නේ හරි පළවෙනි සැරේ ඔයා ඇඩ් එකක් දැකලා දකිනවා මේ ක්ලෝ ගාඩ් එකේ අලුත් විදිහේ ටූත් පේස්ට් එකක්. ඔයා ගිහිල්ලා ඒක ගන්නවා. ඒ කියනවා කස්ටමර් acquire වෙනවා. දැන් ඔයා ඒක පාවිච්චි කරනවා. right? you are a customer. කළා ඔයා සතුටුයි ඒකට. හොඳ එක clean. දැන් ඊට පස්සේ ඔයා ගිහිල්ලා ටියුබ් එක ඉවරනවා. දැන් ඔයා ආයෙ එකක් ගන්නවා. මෙන්න මේකටද අප්සෙලින් කියන්නේ. නෑ. මේකට නෙවෙයි අප්සෙලින් කියන්නේ. ඔයා තාම customer. right? you keep on buying it. you are still a customer.
you'll stop being a customer when you switch to Signal. හැබැයි ක්ලෝගාඩ් ඊට පස්සේ දකින්න හරි මෙන්න මේ කස්ටමර් ජහන් ඇවිල්ලා මාර ලෝයල් කස්ටමර්නේ ක්ලෝගාඩ්මයි ගන්නෙ. ක්ලෝගාඩ් දානවා මවුත් වොෂ් එක. මම ඒකත් ගන්නවා. ඒක අලුත් ඉන්ට්‍රස්ටිං. දැන් ඒක මට කොහරි එළියට ගියාම හදිස්සියකට පාවිච්චි කරන්න යූස් කරන්න පුළුවන්. මවුත් වොෂ් එක. අන්න මේකට තමයි අප්සෙලින් කියන්නේ. කස්ටමර් ඉන්න කස්ටමර්ට අලුත් ප්‍රොඩක්ට් එකක් වා දානවා. තව උදාහරණයක් කියන්න මම රියල් වර්ල්ඩ් මම කරපු දෙයක් අප්සෙලින්. අර කෝස් එක අපි ගමු රොබොටික්ස් කෝස් එක. කොයා කළා පේරන්ට්ස්ව ගන්නවා නැත්නම් කස්ටමර්ස්ව ගන්නවා. මාස 6 තමයි ඉස්සෙල්ලාම මම සෙල් කරන්නේ. මාස 6 කෝස් එක. ඒක ඉවරච්ච ගාම මම ඊළඟ ලෙවල් එකට යාට සෙල් කරනවා. අන්න මේක ඉවරයි. දැන් තව ලෙවල් එකක් තියෙනවා. මෙන්න මේකෙදී තව ඇඩ්වාන්ස් දේවල් කරනවා කියලා කස්ටමර් මම අප්සෙල් කරනවා. ඒතර හැම සැරේම මට කස්ටමර් ඇක්විසිෂන් කොස්ට් එකක් ඉන්නේ නැහැ. ඉතින් මේ අප්සෙලින් කියන එක කරන්න පුළුවන් කස්ටමර් හැපි නම් විතරයි. කස්ටමර් will keep buying from you only if they are satisfied, right? එනිසා මතක තියාගන්න කස්ටමර් රිටෙන්ෂන් කියන එක තමයි ගොඩක්ම වැදගත්. කස්ටමර් රිටෙන්ෂන් එක ඔයගොල්ලන්ට හරියට තියෙනවා නම් හොඳ සැටිස්ෆැක්ෂන් එකක් එනවා කස්ටමර්ස්ට. ඔයගොල්ලන්ට කස්ටමර්ස්ව දිගට තියාගන්නත් පුළුවන්. ඒගොල්ලන්ගෙන් මැක්සිමම් ප්‍රතිලාභය ගන්නත් පුළුවන්. ඒගොල්ලන්ගෙන් තවත් හම්බ කරගන්න පුළුවන් අප්සෙලින් මාර්ගයෙන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. කස්ටමර් කෙනෙක් අක්වයර් කරාන් පස්සේ අතාරින්න එපා. අද අපි කතා කරගත්ත දේවල් ගැන හොඳට හිතලා බලන්න. පුළුවන් තරම් ප්‍රතිලාභයක් ඔයගොල්ලන්ගේ කස්ටමර්ස්ලාගෙන් ලබා ගන්න. ඉතින් මේ වෙලාවේ මම ස්තුතිවන්ත වෙනවා මේ යුනිකෝම් ෆැක්ටරි වීඩියෝ සීරීස් එක කරන්න අපිට උදව් කරනවට ඇමරිකන් සෙන්ටර් එකට සහ US එම්බසි ආයතනයට. දිගටම යුනිකෝම් ෆැක්ටරි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි මේ වගේ ගොඩක් ඉන්ටරෙස්ටිං ටොපික්ස් අරගෙන ඔයගොල්ලන්ගේ ගෙදරට එනවා.